හෙලෝ ගුරා මල්ලි, මට පොඩි උදව්වක් ඕනි. එකෙක් ඉවරයක් කරන්න ඕනි. හරි ලොක්කා පුළුවන්. ලොක්කා ෆොටෝ එකක් එවන්නකෝ. හරි මං ෆොටෝ එක එවන්නම්. උඹ ඉවරයක් කරලා දාපන්. ඊට පස්සේ මට කෝල් එකක් තියන්. ඇයි ලොක්කා මොකද්ද සීන් එක? හරි හරි මං පස්සේ කියන්නම්. වැඩේ කරහංකෝ. වැඩේ ඉවරයි ලොක්කා. යකෝ හොඳයිනේ. ඇයි ලොක්කා මුව මරන්න කිව්වේ? මූ මේ මං නැති අතරේ අපේ ගෙදරට ඇවිල්ලා. මං කැමති නෑ අපේ ගෙදරට මං නැති වෙලාවේ කවුරුත් එනවට. ලොක්කගේ නෝනා බලන්නද? නෑ බං එහෙම දෙයකට නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. මං නැති අතරේ ඌට එන්න වටින්නේ නෑනේ. නෑ බං මේ ඌ ලයිට් බිල් කඩන්න ඇවිත්. අපේ ගෙදර ලයිට් බිල් කඩන එක. ඌට මගෙන් අහලා ඉන්න තිබුණේ නැද්ද? පණ්ඩිතකමනේ. ඈ?.